කපල් එක හොයාගන්නත් බැරි වෙලා වගේ දැන්. 3. Good. හරි, දැන් පොඩි done. Right, බැලුන් පිපුරපු තවත්. හරි, මේ ලයින් එක බලන්න මගේ දිහා. 2 3 done. Good. තරිඳුගේ බැලුම මේ අවස්ථාව 2 3. දක්ෂ පන්දු රැකීමක්, දක්ෂ පන්දු රැකීමක්. හොඳටම නාන්න පුළුවන් රස්නේ දවසේ. Good. 2 3 throw. Ah, well done, well done. Right, නේද? 2 3. Oh. එනවා. හරි නේද? ක්ලෝඩ්. ක්ලෝඩ්ගේ දක්ෂතාවය මේ අවස්ථාවේදී ව්‍යවහාර වෙනවා. හොඳටම ඇල්ලුවා. රයිට්, තව පොඩ්ඩක් පස්සට එන්න. 1 3. 1 3. රයිට්. කී දෙනෙක් තව ඉන්නේ? ඔව් දෙන්නයි නේද? වාව්, තරගයේ අතිශයින්ම තියුණු වෙලා තියෙන නුරාන් 2 3 බලමු දක්ෂතාවය. උඩින් දැම්ම දැම්ම. ඕ so down. වාව්, නුරාන් රැකගත්ත පන්දුව පවුල් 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 බැලුම රැකගත්ත පවුල හොඳට ප්‍රැක්ටිස් කරලා තියෙනවා. Well done, well done. මොකද හිතෙන්නේ? මොකද හිතෙන්නේ නුරාන් ප්‍රැක්ටිස් කරා ගෙදර ඉඳලා? ගෙදරදී දාන්නේ ඔය වගේ අල්ලගන්න බැරි පන්දු කුකුලි දුස්සා මම අමාරුවෙන් බේරෙන්නේ.